මේ ඔබ දකින්නේ සත්ව ලෝකය තුල සිදුවෙන සිදුවීමක්. මේ තමයි පොඩි බලු පැටියෙක්. මේ බල්ලා අනුභව කරනවා. මිනිස්සුන් වන අපටත් බඩගින්න කියන එක කුසගින්න එක සාමාන්‍යයක්. අපිට බඩගිනි ආපුවම අපිට කෙනෙක්ට කියලා කටින් ඉල්ලන්න පුළුවන් කෑම ටිකක් දෙන්න කියලා. අපිට කඩේකට ගිහිල්ලා කෑම කන්න පුළුවන්. සල්ලි දීලා. නමුත් මේ සත්තුන්ට කෑම කාගෙන් කියලා ඉල්ලන්නද? සල්ලි දීලා කෑම කන්නද? එහෙමනම් මේ සතා කන දේ ගැන අපි පොඩ්ඩක් බලමු. කොච්චර බඩගින්නක් ඇතිද මේ සත්වයාට? ඒ නිසා පුංචි දරුවෝ වුණත් පුරුදු පුහුණු වෙන්න ඕන සත්තුන්ට ආදරේ කරන්න. සත්තුන්ට කන්න දෙන්න. නිකරුණේ සත්තුන්ට ගහන්න එපා. එයාලව ආරක්ෂා කරන්න.